ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ මසාලා රටකජු හදාගන්නේ කොහොමද කියලා. මේකට නම් ලොකු පොඩි කියලා වෙනසක් නැහැ. හැමෝම මේ රසට කැමති වෙයි. ඒ වගේම සොයන් රැකියාව ගැන හිත ඉන්න කෙනෙකුටත් මේ රෙසිපි එක හුඟක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. මොකද මේ මසාලා රටකජුවකට වෙළඳ පොලේ හොඳ ඉල්ලුමක් තියෙනවා. මගේ කලින් වීඩියෝ එකෙනුත් මේ වගේම ස්වයං රැකියාවලට අදහසක් ගන්න ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. ඒ නිසා ඔයාලට ඒකත් බලන්න මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකට දාලා තියන්නම්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන රටකජු කෝප්පයක් අරගෙන තියෙනවා. කඩල පිටි කෝප්ප කාලක් අරගෙන තියෙනවා. හාල් පිටි මේස හැඳි 2යි, ලුණු කුඩු තේ හැඳි 1යි, මිරිස් කුඩු තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. ඔයාලා මිරිස් කුඩු ලුණු කුඩු ඔයාලගේ රස අනුව ගන්න. පොල් තෙල් මේස හැඳි එකකුත් අරගෙන තියෙනවා. ඒ වගේම වතුර කෝප්ප කාලක් අරගෙන තියෙනවා. මම දැන් භාජනයක් අරගෙන ඒකට කඩල පිටි ටික දාගන්නවා. ඊළඟට හාල් පිටි ටික, ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. කහ කුඩු ටික, මිරිස් කුඩු ටිකක් දාගත්තා. ඔන්න දැන් ලුණු කුඩු ටිකක් දාගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඊළඟට මම රටකජු ටික දාගන්නවා. ආයෙම පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් තෙල් මේස හැන්දකුත් එකතු කරගන්නවා. ඊළඟට ආයි මේ ටික හොඳට කලවම් කරගන්නවා. දැන් වතුර මේස හැන්ද ගානේ දාගෙන කලවම් කරගන්නවා. වතුර වැඩි කරගන්න නම් එපා. මේස හැන්ද ගානේ දාගෙන කලවම් කර බලන්න. අපි හදාගත්ත මිශ්‍රණය හොඳට රටකජු ටිකේ තැවෙරෙන්න ඕන. මේ තියෙන්නේ මෙන්න මේ වගේ හදාගන්න ඕන. මම දැන් භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට මේ විදිහට රටකජු ටික තෙලට දාගන්නවා. ඔයාලා රටකජු ටික අතින් තෙලට දාගන්නවා නම් පරිස්සමෙන් තෙල් අතට විසික් වෙන්න පුළුවන්. ඒ හින්දා හැන්දකට වගේ අරගෙන මේ විදිහට දාගන්න එක තමයි හොඳම දේ. දැන් මේ ටික රන්වන් පාට වෙනකන් දෙපැත්ත හරව හොඳට බෙද ගන්න.
මේ ගානට ආවට පස්සේ මම මේ ටික තෙලෙන් ඉවත් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත මසාලා රට කජු ටික. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකකින් මට කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.